ආයුබෝවන් IT Revision Hub එකට ඔයාලවදත් මම සාදරයෙන් පිළිගන්නවා. අද මම සාකච්ඡා කරන්න යන්නේ ඔන්ලයින් කරන ටීචර්ස්ලට ඉතා වැදගත් වෙන උපාංගයක් පිළිබඳව. ඒක තමයි USB pen tablet එක. ඒකේ නම තමයි Huion 420. මේ pen tablet එකේ විස්තර model number එක, technology එක, active area, resolution වගේ දේවල් මේ box එකේ පිටුපස කවරේ සඳහන් වෙනවා. මෙන්න මේ ආකාරයෙන්. මේක made in China product එකක්. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසානයේ වෙනතෙක් නරඹන්න. දැන් අපි බලමු Huion pen tablet එකේ මොනවද අන්තර්ගත වෙලා තියෙන උපාංග කියලා. මේ Huion pen tablet එකේ box එක ගත්තම අපිට මෙන්න මේ වගේ තමයි දිස් වෙන්නේ. මේ තියෙන්නේ pen එක. ඊට පස්සේ මේ තියෙන්නේ tablet එක. ඊට පස්සේ මෙතන තියෙනවා වැඩිපුර තුඩවල් ටික. ඊට පස්සේ මේක ඇතුලේ තියෙනවා Windows වලට වෙනම user manual එකක්. ඒ වගේම Mac වලට වෙනම user manual එකක්. මේ තියෙන්නේ warranty card එක. මේ තියෙන්නේ USB cable එක. අපිට මේ pen එකට මේ වගේ AAA බැටරියක් අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මේ pen එකට මේක දාන විදිහ. අපි මේ ආකාරයෙන් මේක ඉවතට අරගෙන ඊට පස්සේ මේක මේ ආකාරයෙන් ගලවමු. ගලවලා අපි බැටරිය මෙන්න මේ අතට දාලා එතකොට මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ. දාලා මේක මේ ආකාරයෙන් වහනවා. දැන් අපේ pen එක මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාම තමයි pen එක on වෙන්නේ. අපි දැනට මේක pen එක off කරලා තියෙනවා. මේ තියෙන්නේ USB cable එක. මේ තියෙන්නේ pen tablet එක. මේකට අපි මේකේ තියෙනවා මේ ආකාරයෙන් USB cable එක ගහන port එක. ඊට පස්සේ මේක මේ අතට මෙතන තියෙනවා පොඩි indicator light එක. ඊට පස්සේ අපිට මේක මේ ආකාරයෙන් සවි කරනවා. සවි කරලා මේක අපි පරිගණකයේ USB port එකට සම්බන්ධ කරනවා. මේ තියෙන්නේ Mac සඳහා දීලා තියෙන නැත්නම් Apple Mac computers සඳහා දීලා තියෙන user manual එක. මේකේ languages කිහිපයකින් අවශ්‍ය දත්ත දීලා තියෙනවා. ඒ වගේ මේ තියෙන්නේ Windows සඳහා තියෙන user manual එක. මේකේ WIN කියලා සඳහන් වෙනවා. මේකේ තියෙනවා මේ ආකාරයෙන් instructions තියෙනවා කොහොමද අපි මේකේ driver එක download කරලා install කරගන්නේ. ඊට පස්සේ කොහොමද මේකේ මේ තියෙන application එක run කරලා pen tablet එක test කරගන්න කියලා. දැන් මේ තියෙන්නේ කොහොමද battery insert කරන විදිය. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ මෙතන තියෙනවා on off switch එක. ඊට මේ මෙතන තියෙනවා pen tips. මේ තියෙන්නේ අපිට pen tips 4ක් වැඩිපුර දීලා තියෙනවා. ඊළඟට අපි යමු කොහොමද මේකේ driver software එක install කරන විදිය බලන්න. අපි මෙන්න මේ ආකාරයෙන් pen tablet එක අපේ USB port එකට මෙන්න මේ ආකාරයෙන් insert කරගන්නවා.
දැන් අපි ඊළඟට අන්තර්ජාලය හරහා www.huyon.com වෙබ්සයිට් එකට පිවිසෙමු. අපේ යූසර් මැනුවල් එකේ තියෙන ආකාරයට huyon.com කියලා මේ ආකාරයෙන් ටයිප් කරගන්න. huyon.com download කියලා මේ ආකාරයෙන් ටයිප් කරාම අපිට download page එක එනවා. නැත්නම් අපිට පුළුවන් මෙතන support වලට ගිහිල්ලා download ක්ලික් කරන්න. මෙන්න මේ ආකාරයෙන්. ඊට පස්සේ අපි මෙතනට ගියාම පස්සේ අපිට තියෙනවා download කරන්න අපිට අවශ්‍ය driver එක. මෙතන තියෙනවා product model එක select කරන්න. අපි product model එක අපි දන්නවා Huyon 420 තමයි අපේ model number එක. දැන් අපි බලමු 420 මේකේ තියෙනවද කියලා. මේ තියෙන්නේ මේක. ඊට පස්සේ OS එක අපි මෙතන Windows නිසා අපේ machine එක Windows select කරනවා. නැත්නම් Mac OS නම් Mac OS, Linux නම් ඒ ආකාරයෙන් අපිට පුළුවන් select කරගන්න. ඊට පස්සේ category එක අපි මොකද්ද download කරන්න කියන එක තමයි මේකෙන් පෙන්නන්නේ. අපිට manual එක අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතනින් manual select කරන්න. දැන් අපි download කරන්න යන්නේ driver එක. ඒ නිසා අපි driver කියන එක select කරලා මෙතන submit button එක press කරනවා. submit button එක press කරාන් පස්සේ අපිට මෙතන එනවා model numbers දෙකක්. H420 කියන model එකයි 420 කියන model එක. දැන් අපි ගාව තියෙන 420 නිසා අපි මෙතනින් latest driver එක download කරගන්නවා. ඒක මෙතන අපි 2018 11 මාසේ 12 කියන driver එක අපි download කරනවා. මෙතනින් download button එක press කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන driver එක download වුණා. ඊළඟට අපි මෙතන යමු download folder එකට. download folder එකට ගිහිල්ලා මේ තියෙන්නේ මේ driver එකේ තියෙන zip file එකක් විදිහට. ඒක අපි extract කරගමු. extract to all. මේ තියෙන extract වෙච්ච file එක. දැන් අපි මේක ඇතුළට ගිහිල්ලා මේකේ තියෙන driver එක install කරමු. අපිට මේ ආකාරයෙන් next ගිහිල්ලා අපිට පුළුවන් driver එක install කරගන්න. දැන් අපි මේක finish කියලා press කරමු. ඊට පස්සේ අපි මේක install කරගත්තාන් පස්සේ අපිට මෙන්න මෙතන icon එකක් එනවා pen tablet driver කියලා. අපි දැන් මේක right click කරලා run as administrator කරමු. දැන් තමයි මේ application එක run වෙන්න ගත්තේ. මේ තියෙන්නේ pen tablet එකේ driver software එක. මේක පුළුවන් අපිට මේ buttons pen settings වල buttons වෙනස් කරන්න. first button second button මේ ආකාරයෙන්. ඊට පස්සේ පුළුවන් මෙතන screen settings වෙනස් කරන්න. නමුත් මෙතන මේකේ default ඇවිල්ලා තියෙන්නේ එක screen setting එකයි. ඊට පස්සේ අපිට පුළුවන් pen pressure එක test කරන්න මේ ආකාරයෙන්. අපි මුලින්ම රතු පාට ලියනවාද කියලා check කරමු. ඒ සඳහා අපි බටන් එක press කරනවා pen එකේ. දැන් බලමු අපි මෙතන ලියලා කොහොමද කියලා. අපි මේක දැන් ක්ලියර් කරලා බලමු. ඊළඟට අපි බලමු කොළ පාට කොහොමද ලියවෙන්නේ කියලා. අපි ලස්සන drawing එකක් අඳලා බලමු. අපිට මේ ආකාරයෙන් පුළුවන් මේක ටිකක් පුරුදු වෙනකන් අපිට ලස්සනටම ලියන්න අමාරුයි. මේ ආකාරයෙන් අපිට පුළුවන් පාට තුනම ටෙස්ට් කරගන්න. මේකට කියන්නේ pressure test කියලා. ඊට පස්සේ තියෙනවා advanced settings කියලා එකක්. ඒකේ තියෙනවා screen area එක අපිට පුළුවන් වැඩි කරගන්න. මෙතන screen ratio එක අඩු කරන්න පුළුවන් වැඩි කරගන්න. අපිට මේක අඩු වැඩි කරගන්න පුළුවන් මෙතනින්. මෙතන අපි cancel කරමු.
මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා කොහොමද මේ හුයන් පෙන් ටැබ්ලට් එක භාවිතා කරන විදිය පිළිබඳ. ඔයාලට පුළුවන් Microsoft Whiteboard software එක භාවිතා කරලා අවශ්‍ය පාඩම් නැත්නම් online classes වලට අවශ්‍ය වෙන පාඩම් ළමයින්ට කියලා දෙන්න පුළුවන් මේ හුයන් පෙන් ටැබ්ලට් එක භාවිතා කරලා. ඔයාලට මේ පෙන් ටැබ්ලට් එක වෙළඳ පොලේ රුපියල් 7000 වගේ මිලකට ලබා ගන්න පුළුවන්. ඔයාලා තවම මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඔයාලට සුබ දවසක්. ස්තුතියි.